අපි බලමු Windows auto update වෙන එක නවත්තන්නේ කොහොමද කියලා. ඒකට සුළු දෙයයි කරන්න තියෙන්නේ. tax bar එකේ search button එක click කරලා type කරන service කියලා. මම service උඩ click කරගන්න. ඊට පස්සේ මේක පහළටම යන්න. ඉල්ලා Windows update ඉතින් select කරගන්න. ඊට පස්සේ ඒක double click කරලා මට බලා ගන්න පුළුවන් මෙතන Windows update disable කරලා තියෙන්නේ. මෙතන automatic හෝ manual තිබුණොත් මෙතන disable කරගන්න. හරිද? ඊට පස්සේ මේ recovery කියන tab එකට ගිහිල්ලා ඊට තියෙන first failure restart the service එක click කරලා take no action දෙන්න. ඊට පස්සේ reset fail count after 1 days කියලා තියෙනවා. ඒක 0 කරන්න. apply කරන්න. ඊට පස්සේ okay කරන්න. ඉතින් ඔන්න ඔය විදිහට පුළුවන් වාට Windows auto update වෙන එක නවත්ත ගන්න. නැත්නම් තවත් ක්‍රමයක් තියෙනවා. නැත්නම් background service intelligent කියලා. ඒකත් disable කරලා තියාගන්න එක හොඳයි. background මෙතන මේ background intelligent transfer service මේක double click කරගන්න. disable කරලා තිනේ මේකත් automatic manual තුමත් මේක disable කරලා දාන්න. මේකත් recover කියන tab එකට ගිහිල්ලා take no action දෙන්න. not 0 days දෙන්න. ඉතින් ඔන්න ඔය විදිහට හරිම ලේසියෙන් ඔයාගේ Windows update නවත්තන්න පුළුවන් automatic update වෙන එක. ඒවට ඕන වෙලාවක ගිහිල්ලා ඒක restart කරන්න පුළුවන් අවශ්‍ය නම් ඔයාට අවශ්‍ය update එකක් කරගන්න ඕන. ඉතින් මේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා like කරන්න, share කරන්න, subscribe කරන්න. මේ වගේ වීඩියෝ එකක් නැවත හම්බ වෙනතුරු ගිහිල්ලා ඉන්න.